දළදා වැස්ස අහලා තියෙනවද? ඔන්න තියෙනවා, මට මතක හැටියට මාලිගාවේ තියෙනවා පින්තූර. නැත්තම් තියෙනවා තානායමේ තියෙනවා පේරාදෙණිය තානායමේ පින්තූර. ආණ්ඩුකාරයාට හිතුණා මේක ඇත්තද කියලා බලන්න. මිනිස්සු කියනවා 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 මේ දළදා වහන්සේ එළියට ගන්නකොට වහිනවා කියලා. කො බලන්න උඹලගේ වහින මේ මොකද්ද ඒ වචනෙකුත් තිබ්බා. ඒ එක ගණන් කිව්වා එළියට. ඇයි පායනවා දැන් නුවරට එක දිගට. ඊට පස්සේ ගත්ත දළදා වහන්සේ එළියට. අරගෙන මට මතක හැටියට ළමයි කුරහන් ගලක තියලා කුළු ගෙඩියකින් තලන්න කීවා. ඇලෙනවද බලන්න. බලමුකෝ උඹලගේ මේ මේ ධාතුන් වහන්සේ ධාතුව අපිට වැස්ස දෙයිද කියලා. දන්නවද කුළු ගෙඩියකින් තලද්දී ඒ දන්ත ධාතුන් වහන්සේගේ ප්‍රමාණයට සිදුරක් හැදිලා උන්වහන්සේ ඇතුළට කිනා බැස්සා කියනවා. එතකොට කුළු ගෙඩිය වදින්නේ උඩට. අයින් කරලා බලනකොට හරි පුදුමයි ඇතුලේ. ආණ්ඩුකාරයා වැන්දා කියනවා ඊට පස්සේ. වැන්දට හරි ගියේ නෑ. දවස් 7ක් එක දිගට දිගටම වැස්සා. මොකද්ද වුනේ? ආණ්ඩුකාරයා වැන්දේ නෑ ඒ වෙලේ. ආණ්ඩුකාරයා පුදුම වුණා. දවස් 7ක් එක දිගට වැස්සා. වැහැලා අන්තිම වෙලාවේ අන්න පොන් පින්තූර තියෙනවා. අර වලාකුළු වැම්ම මැද්දෙන් වතුර දානවා දැන් වැවේ. පින්තූර තියෙනවා. ඒකේ ෆොටෝ එකක් තියෙනවා. ෆොටෝ ගහන්න පුළුවන් කාලයක් ඒක. දැන් එංගලන්තයෙන් ආපු ඉංජිනේරුවෝ ඒ කාලේ එහෙ හිටපු උන් ආණ්ඩුකාරයාට පණිවිඩ පිට දෙනවා. තව සුළු මොහොතක් මිලිමීටර් ගානක උඩට ගියොත්, කියන්නේ තව සෙන්ටිමීටර් ගානක උඩට ගියොත් බැම්ම කැඩෙනවා. දැන් ආණ්ඩුකාරයා මේ වෙනකොට ඉන්නේ ක්වීන්ස් හොටෙල් එකේ. හොටෙල් එක යනවා ඔබතුමා බලන්න මේක කියලා. පස්සේ ලංකාවේ නිලමේවරුන්ගෙන් ඇහුවා මොකද කරන්න ඕන කියලා. ආද කියනවා ඔබතුමාමයි වරද්දාගත්තේ. දැන් ගිහින් වැඳලා සමාව ගන්න කියලා. වැඳලා සමාව ගත්තා, වැස්ස නැවතුණා. දළදා වහන්සේ හරි අසිරිමත් ඈ. අපිට මේ අවාසනාවකට මේ සැරේ මේ පෙරහැර බලන්න යා ගන්න විදියක් නෑ. දළදා වැස්සේ තෙමෙද්දී ලෙඩ සුවපත් වෙනවා කියනවා. දළදා වහන්සේ එළියට ගත්තාම වහින වැස්සෙන් තෙමෙද්දී ලෙඩ සුවපත්. ඒක දැන් මේ තෙමි තෙමි ගෙදර යන්න එපා. මේ හරිද?